ලක්දිවට උතුම් බුද්ධ ධර්මය සපැමිණි පොසොන් පොහෝ දිනය බැතියෙන් සමරන්න ලක්ෂ සංඛ්‍යාත බැතිමතුන් අනුරාධපුර පූජා නගරයට සහ මිහින්තල පුදබිමට පැමිණෙනවා. ඒ පැමිණෙන බහුතරයක් පොලිතින්, ප්ලාස්ටික් විශාල ප්‍රමාණයක් රැගෙන එනවා. මෙලෙස අනුරාධපුර නගරයට පැමිණෙන මිලියන ගණනක් වූ බැතිමතුන් හට නිසි ලෙස පොලිතීන් සහ ප්ලාස්ටික් බැහැර කරමින් පූජා භූමිය සුවඳවත් කරන්නට අවස්ථාව සලසා දෙන්න පෑන් ඒෂියා බැංකුවේ අපි සූදානම්. අනුරාධපුර පූජා නගරයට ඇතුළු වන දොරටු අසල සහ මිහින්තලේ පූජා භූමියට ඇතුළු වන දොරටු අසල බැතිමතුන් රැගෙන එන ප්ලාස්ටික් සහ පොලිතීන් ඒකරාශී කර ගැනීමට පිවිතුරු ප්‍රතිපූජා මධ්‍යස්ථානයන් පෑන් ඒෂියා බැංකුවේ අපි ස්ථාපිත කරනවා. එහිදී බැතිමතුන් හට ඔවුන් ළඟ ඇති ඕනෑම ප්ලාස්ටික් හෝ පොලිතීන් ද්‍රව්‍ය අප වෙත ලබා දෙන්න පුළුවන්. එලෙස ලබා දෙන ප්ලාස්ටික් සහ පොලිතීන් අප එකතු කර ගනිමින් බැතිමතුන් හට සුවඳවත් හඳුන් කූරු ලබා දීම සිදු කරනවා. එලෙස එකතු වන පොලිතීන් සහ ප්ලාස්ටික් නිසි අයුරින් කාණ්ඩ කර ඒවා ප්‍රතිචක්‍රීයකරණය කර එමගින් ලැබෙන මුදලින් ප්‍රදේශයේ අඩු පහසුකම් ඇති විහාරස්ථානයක් හෝ කිහිපයක් ප්‍රතිසංස්කරණය කරන්නට පෑන් ඒෂියා බැංකුවේ අපි ක්‍රියා කරනවා. මෙය පෑන් ඒෂියා සත්කාර ආයතනික සමාජ වගකීම් වැඩසටහනේ තවත් සමාජ සවිබල ගැන්වීමේ සහ තිරසාර ව්‍යාපෘතියකි. පිවිතුරු ප්‍රතිපූජා පුදබිම සුරකිමු, සුවඳින් පුද දෙමු.